සාදරයෙන් පිළිගන්නවා පොකට් සිනමා YouTube channel එකට. ඉතින් මම අද කියා දෙන්න යන්නේ කොහොමද මෙන්න මේ වගේ crop opening crop closing transition එකක් හදාගන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ transitions ඔයගොල්ලෝ දැකලා ඇති travel videos වලට ඒ වගේම wedding videos වලට වගේ පාවිච්චි කරනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වගේ transition එකක් කැමති වීඩියෝ එකකට පාවිච්චි කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ transition එකක් Premiere Pro වලින් මිනිත්තු කීපයක් ඇතුළත හදාගන්නේ කියලා. මේ වීඩියෝ එකට තමයි මම transition එක දාගන්නේ. ඉතින් මේකටත් ඕනේ adjustment layer එකක් හදාගන්න. ඒකට project යන්න right click new item adjustment layer මේක ඕකේ කරගන්න. ඊට පස්සේ මේ adjustment layer එක drag කරලා දාගන්න ඔයගේ වීඩියෝ එකට උඩින් V2 layer එකට. ඊට පස්සේ ඒක adjust කරගන්න අවශ්‍ය ප්‍රමාණයට. දැන් මේ adjustment layer එක select කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ effects. effects වල crop කියලා search කරන්න. ඊට පස්සේ ඒක drag කරලා දාගන්න ඔයගොල්ලන්ගේ adjustment layer එකට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ options ටික. ඒකේ ඔයගොල්ලන්ට උනේ top එක සහ bottom එක. ඒ toggle animation click කරගන්න. එතකොට ඔයාලට පේනවා tick දෙක. ඊට පස්සේ value එක දාගන්න 50. bottom එකට 50 දාගන්න. ඊට පස්සේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ඉස්සරහට ගෙනියන්න ඔයාලට අවශ්‍ය ප්‍රමාණය කියන්නේ open වෙන තැනට එතනත් click කරගන්න. ඊට පස්සේ value එක වෙනස් කරන්න 0 වලට. එතකොට ඔයගොල්ලන්ට පේනවා වීඩියෝ එක පේන්න ගන්නවා. දැන් ඔයගොල්ලන්ට බලත හැකි මේ crop opening transition එක හැදිලා තියෙනවා. ඊට පස්සේ වීඩියෝ එකේ අගට යන්න පුළුවන්. ඊට පස්සේ ආයි ටික් දෙකක් දාගන්න. ඊට පස්සේ වීඩියෝ එකේ අගටම යන්න. ඔයාලා transition එක අවසන් කරන්න ඕනේ එතනට. එතන ටික් දෙකක් දාලා ඊට පස්සේ value එක 50 කරන්න. top එකේ සහ bottom එකේ. දැන් ඔයගලන්ට පේනවා මේ closing transition එකත් හැදිලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක ඕනනම් තවත් ස්මූත් කරගන්න. ඒකට මේ drag මේ points වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට. එතකොට ඔයගලන්ගේ transition එක ස්මූත් කරගන්න පුළුවන්. ඊට වැඩි slow කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට අවශ්‍ය නම් මේක left එකට සහ right එකට දාලා මේක වෙනස් විදිහකට හදාගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ විවිධ ක්‍රම try කරලා බලන්න. දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ transition එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේක like කරන්න පුළුවන්. ඒ වගේම ඔයගේ යාළුවොත් එක්ක මේක share කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මගේ channel එක subscribe කරලා. ඒ වගේම bell button එක press කරන්න අමතක කරන්න එපා. ඒකෙන් පුළුවන් ඔයගොල්ලන්ට මගේ අලුත්ම වීඩියෝස් ගැන දැනගන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙනකන් රැඳිලා ඉන්න පොකට් සිනමා YouTube channel එකත් එක්ක.